හායි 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 යාළුවනේ, කොහොමද ඔයගොල්ලන්ට? මං නම් හොඳින් ඉන්නවා. ඉතින් මගේ ප්‍රෙග්නන්සි ෂූට් එක දැකපු ගොඩක් අය මට විශ් කරලා තිබුණා. හරිම ආදරණීය කමෙන්ට්ස් තිබුණා. ඇත්තටම ඉතින් සතුටු හිතුණා මට මෙච්චර ආදරය කරන පිරිසක් ඉන්නවද කියලා. ඉතින් සමා වෙන්න ඕනේ මට ඒ දාලා තිබ්බ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරන්න බැරුව ගියා. මොකද ඒ තරම් විශාල කමෙන්ට් ප්‍රමාණයකට රිප්ලයි කරන එක අමාරුයි. ඉතින් මම මේක අවස්ථාවක් කරගන්නවා මට විශ් කරපු හැමෝටම thank you කියන්න සහ ගොඩාක් ආදරේ කියන්න. ඉතින් මගේ හිරෝෂිමා බණ්ඩාර YouTube channel එක. ඒකේ වීඩියෝ අපි ප්‍රෙග්නන්ට් වෙච්ච මුල් කාලෙම නතර කරලා තිබුණේ. මොකද ලොං වීඩියෝ කරන එක චුට්ටක් අමාරු නිසා. ඒ වගේම විශේෂ කාරණාවක් තියෙනවා කියන්න. දැනට අපි කරමින් ඉන්න අම්මයි දුවයි YouTube channel එක සහ අම්මයි දුවයි Facebook page එක. මේ දෙකේ දැමෙන කන්ටෙන්ට් අපි දැන් තීරණය කළා තාවකාලිකව නතර කරනවා කියලා. මොකද තවත් ඉස්සරහට ඒ දෙකේ කන්ටෙන්ට් කරන එක අපහසු නිසා. ඉතින් බය වෙන්න දෙයක් නෑ. අපි පුළුවන් වෙච්ච ගමන් ඒකේ කන්ටෙන්ට් අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට කුමා ෆිල්ම් එක අපේ අලුත් පේජ් එකේ වීඩියෝ අපි තවමත් අප්ලෝඩ් කරනවා. ඉතින් ඒක බලන්න, ෆලෝ කරලා තියාගන්න. මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කුමා ෆිල්ම් පේජ් එකේ ලින්ක් එක දාලා තියන්නම්. එහෙනම් මේ වෙනකම් අපිත් එක්ක හිටපු, අපේ වීඩියෝ බලපු, කමෙන්ට් කරපු, වීඩියෝ ෂෙයා කරපු හැමෝටම ගොඩක් ආදරේ. පුළුවන් වෙච්ච ගමන් අපි ආයෙත් ආදරෙන් හම්බෙමු. බයි.